අපි අද soft chocolate frosting එකක් එක්ක yellow cake එකක් හදන්නයි යන්නේ. මේ කේක් එක බටර් කේක් හදනවා වගේමයි. පොඩි වෙනස්කම් ටිකක් විතරයි තියෙන්නේ. මුලින්ම අපි බටර් ටිකයි සීනි ටිකයි එකට දාලා ක්‍රීම් ගතියට එනකම් හොඳට බීට් කරගන්න ඕනේ. දැන් මේකට බිත්තර කහමද එක දදා බීට් කරගන්න. ඊළඟට වැනිලා ටික දාගන්න. දැන් මේ බටර් මික්ස්චර් එකට පිටි ටිකයි බේකින් පවුඩර් ටිකයි දාගන්න. ඊළඟට අපි මේකට කිරි ටික එකතු කරගන්න ඕනේ. කේක් බැටර් එක හදලා ඉවර වුණාට පස්සේ බේකින් පෑන් දෙකේ බටර් ටිකක් ගහලා ඒකට උඩින් පිටි ටිකක් දාගන්න. එතකොට කේක් එක පෑන් එකෙන් ගලව ගන්න හරිම ලේසියි. දැන් අපි මේ බැටර් එක සමානව බේකින් පෑන් දෙකකට දාගමු. ඊළඟට මේ කේක් එක සෙල්සියස් අංශක 180ක උෂ්ණත්වයක විනාඩි 35ක් 40ක් විතර බේක් කරගන්න ඕනේ. කේක් එක බේක් වෙනකම් අපි චොක්ලට් ෆ්‍රොස්ටිං එක හදාගමු. ඒකට ඉස්සෙල්ලාම බටර් ටික හොඳට ක්‍රීම් වෙනකම් බීට් කරගන්න. ඊළඟට මේකට වැනිලා ටිකයි කොකෝ පවුඩර් ටිකයි දාගන්න. දැන් මේකට අයිසිං ෂුගර් ටිකයි කිරි ටික දදා බීට් කරන්න. දැන් එක කේක් එකක් උඩින් මේ විදිහට අපි හදාගත්ත අයිසින් ටික දාගෙන අනිත් කේක් එක මේකට උඩින් තියාගන්න. ඊළඟට ඉතුරු අයිසින් ටිකත් මුළු කේක් එක වටේටම දාගන්න. ඔක්කොම අයිසින් ටික දාගෙන ඉවර වුණාට පස්සේ අපි මේ කේක් එක ටිකක් ලස්සන වෙන්න උඩින් ස්ප්‍රින්කල්ස් ටිකකුත් දාගමු. අපි අද හදාගත්ත මේ yellow කේක් එක හරිම රසයි. මේ නිවාඩු කාලේ ඔයාලත් මේ කේක් එක try කරලා බලන්න. මේ රෙසිපි එකේ වැඩි විස්තර බලා ගන්න මගේ dailylife.lk site එකට එන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා bell icon එකත් press කරන්න.